මම රූපලාවන්‍ය ශිල්පිනියක් වගේම වසර 10ක් තිස්සේ රූපලාවන්‍ය ගුරුවරියක්. මගේ රූපලාවන්‍ය උගන්වන ආයතනය තමයි චම්පසිරිවර්ධන ඉන්ස්ටිටියුට් ඔෆ් බ්‍රයිඩල්. නිරන්තරයෙන් අපි අලුත් ටෙක්නික්ස්, අලුත් ටෙක්නොලොජි හැම වෙලාවෙම අපේ දරුවන්ට ඉගෙනුවා. මේ වෙලාවෙත් මම එක අවස්ථාවක් කරගන්නවා එයා බ්‍රෂ් කියන මේකප් එක ශ්‍රී ලාංකීය දරුවන්ට උගන්වන්න. රූපලාවන්‍ය ශිල්පියෙක් හෝ ශිල්පිනියක් නිරන්තරයෙන් අලුත් වෙන්න ඕනේ. ඒ අලුත් දේවල් ඔවුන් දැනගන්න ඕනේ. මේ වෙනකොට අපි ලංකාවට මේ දේ අලුත් දෙයක් වුණාට ටික කාලයකට කලින් තමයි එයා බ්‍රෂ් කියන මේකප් වර්ගය ලෝකෙට එන්නේ. මම හිතනවා මේක තමයි හොඳම කාලය කියලා මේ එයා බ්‍රෂ් කියන මේකප් එක ඉගෙන ගන්න. මොකද අපිට ඒකේ තියෙන වැදගත්කම අපිට දැනෙන්න ඕනේ. එයා බ්‍රෂ් මේකප් එක එක් දින පාඨමාලාවන් ලංකාවේ සෑම ප්‍රදේශයකම අපි පවත්වන්න බලාපොරොත්තු වෙනවා. ඉතින් පළමුවෙන්ම පටන් ගන්නේ අපේ බොරැල්ලේ රූපලාවන්‍යාගාරයේ පෙබරවාරි 4 සහ පෙබරවාරි 25 කියන දිනවලදී. ඒ වගේම ඊළඟට නීගමේ පවත්වගෙන යන රූපලාවන්‍යාගාරය හරහා ඔබට පෙබරවාරි 18 වෙනිදා හවස මේ පාඨමාලාව හදාරන්න පුළුවන්. ඒ වගේම මහනුවර පාඨමාලාව පෙබරවාරි 20 වෙනිදා උදේ 9ට පටන් ගන්නවා ස්විස් හෝටලයේදී. එදිනම හවස කුරුණෑගල කැන්ඩියන් බීච් හෝටලයේදී හවස 2:00 පටන් ගන්නවා. පෙබරවාරි 27 දවසේ උදේ වරුව මාතර සෝලිස් හෝටලයේ සහ එදිනම හවස 2:00 කළුතර පැනරාමා හෝටලයේ මේ රූපලාවන්‍ය පාඨමාලාව පවත්වාගෙන යන බලාපොරොත්තු වෙනවා.